ආයුබෝවන් හැමෝටම. ඔන්න අද වීඩියෝ එක මට ගොඩාක් ස්පෙෂල් එකක්. මොකද අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ මගේ ග්‍රැජුවේෂන් ඩේ එකට කලින් කරපු ප්‍රෙපරේෂන් ටික. අවුරුදු ගාණක් මහන්සි වෙලා බලාගෙන හිටපු මේ ස්පෙෂල් ඩේ එක ලස්සනට ගත කරන්න මම හැමදේම කලින් ප්ලෑන් කරගත්තා. මුලින්ම ග්‍රැජුවේෂන් වෙන එකට ළඟින් හොටෙල් රූම් එකක් බුක් කරගත්තා. ඊට පස්සේ සැලූන් එකකුත් බුක් කරගත්තා. ඊට පස්සේ මගේ ස්පෙෂල් මෙමරීස් ටික කැප්චර් කරගන්න ෆොටෝග්‍රැෆර් කෙනෙකුත් බුක් කරගෙන තිබුණා. ග්‍රැජුවේෂන් ඩේ එකේ මේකප් එක නම් මම්ම කරගත්තා. ඒක මට සෙට් වෙන්නේ මං කරන මේකප් එක තමයි ගොඩක් වෙලාවට. ඒත් එක්කම මගේම ස්ටයිල් එකට සිම්පල් ඇන්ඩ් එලිගන්ට් ලුක් එකක් ට්‍රයි කරා. අන්තිමට ගවුන් එක ඇඳගෙන ග්‍රැජුවේෂන් වෙන්යු එකට ගිය ඒ ෆීලිං එක නම් කියලා නිම කරන්න බෑ. ග්‍රැජුවේෂන් ඩේ එකේ ලාස්ට් මිනිට් ස්ට්‍රෙස් එක නැතුව මගේ අම්මත් එක්ක මගේ යාළුවොත් එක්ක ඒ දවස ලස්සනට එන්ජොයි කරන්න පුළුවන් වුණා. ඒ දවස මගේ ජීවිතේ අන්ෆොගෙටබල් මෙමරි එකක්. ඉතින් මේ තමයි little graduation preparation journey එක. Thank you for watching. ආයෙ දවසක හම්බෙමු. ටටා බයි..